ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි මේ බීට්රූට් කරියක් හදාගන්න. ඒ කියන්නේ රතු වල ව්‍යංජනයක් හදාගන්න විදිය තමයි අද කියලා දෙන්නේ. ඒක තාමත්ම හොඳ ගුණ ආහාරයක්. ඉතින් ගොඩක් අයට මේකට වෙලා ගන්නවා මේ කපන්න. ඉතින් මේක ඇත්තටම ටිකක් වෙලා යන වැඩක් තමයි. නමුත් ඉතින් කපා ගත්තාම මේක හරි ගුණයි. ඉතින් මේ ඔයගලන්ට මේ අද අල මේ රතු අල වලින් මම මේක ගුණාත්මක විදිහට කරියක් හදන විදිහ තමයි අද කියලා දෙන්නේ. අපි බලමු කොහොමද මේකට හදන්නේ සහ ඒකට අවශ්‍ය ආම්ද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි රතු වල. ඉතින් අපිට මේකට ඔයගලන්ට පුළුවන් මේකට මේ ඒකේ කොලක් දාලු යන්න. ඒක තවත් විදිහකට හදන්න පුළුවන්. ඉතින් ඒකෙදි මම මේක අන්තිම තනිකර අලෙන් මේ වගේ හීනියට කපාගෙන තමයි මේ තියෙන්නේ මේ ලේසි. මොකද මේක මම කරියක් හදන නිසා මේ විදිහට මතක තියාගන්න මේක ඔයා හීනියට කපන තරමට මේක ඉක්මනින්ම පැහෙනවා. උයා ගන්න ලේසි. හැබැයි ලොකු මහතර කැපුවොත් වෙන්නේ ටිකක් වෙලා ගනීවි මේක උයා ගන්න. ඉතින් මේ වගේ මම මේ රතු වල ගෙඩි 3ක් ප්‍රමාණයක් තමයි මම මේ තියෙන්නේ හදලා තියෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේකට ලූණු, ඊළඟට සුදු ලූණු තියෙනවා, ඊළඟට කහ කුඩු තියෙනවා, ඊළඟට අමු පහේ තියෙනවා, ඊළඟ උළුහාල්, කුරුඳු පොතු, අවු මිරිස් සහ කරපිංච තියෙනවා. ඒ වගේම උකු පොල් කිරි ටිකක් තියෙනවා. මම මේකත් එකතු කරනවා. මේකෙදි මොකද මම මේක තෙල් පාවිච්චි කරන්නේ අද මේ හදන මේකෙදි. ඉතින් සමහර අයට අපිට පුළුවන් මේක තවත් වෙන විදිහට හදන්න. නමුත් මම උත්සාහ ගන්නේ මේක ඉතාමත් ප්‍රණීත සහ ඊළඟට ඔයගොල්ලෝ සෞඛ්‍ය සම්පන්නව මේක හදාගන්න විදිහට තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් මම දැන් තියෙන්නේ මේකටම දැන් මේ මම උයන මේ හට්ටියෙම තමයි මම මේක කරන්නේ. මේකෙදි මම ලුණු ටික මේ ඉදිරිය එකතු කරගන්න සියල්ලම ලුණු ඊළඟට එකතු කරගන්නවා මේ සුදු ලුණු ටිකක් ඊළඟට කුරුඳු පොතු කැබලි කීපයක් විතර ඊළඟට අවු මිරිස්. ඉතින් හරි මේක ලේසි. ඉතින් මම ලේසිද තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඊළඟට උළුහාල් ටිකක්. ඊළඟට අමු පහේ ටික එකතු කරනවා. ඒ වගේම තමයි කහ කුඩු ස්වල්පයක්. ඉතින් මේ ටික මම මේ එකතු කරලා මේක හොඳට අපි කලවම් කරගන්නවා මේ විදිහට. ඊළඟට ඔයගොල්ලන්ට ටිකකින් අපි ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ පොඩ්ඩක් කලවම් කරගත්තාම ලේසි. ඊළඟට අපිට මේකට මම එකතු කරනවා උකු පොල් කිරි ටිකත්. මදි වුණත් අපිට වතුර ස්වල්පයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට දාලා දැන් මම මේක ලිපොඩ තියනවා. ඊළඟට ලුණු ස්වල්පයක් මේකට එකතු කරන්න ඕනේ. ඒකතු කරලා මම මේක ලිපෙන් තියනවා. ඉතින් මම ලුණුත් මේ වගේ මුලින්ම දාගත්තාම මට ලේසි. ඉතින් දාගන්න. ඉතින් අඩුපාඩු තියුණොත් අපිට පස්සේ එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි දාලා දැන් අපි කරන්නේ ලිපපත්තු කරලා තියෙන්නේ. මේක හොඳට මේ විදිහට තුනී කරන්න හැම වෙලාවෙම එකම විදිහට සමානව නැත්නම් මේ අපිට හොඳට ඒක උයන්න පහසුයි. ඉතින් මේකෙදි ගොඩක් පොල් කිරි දාන්න එපා. මේක ගොඩාක් මේ වතුර වගේ මේක හදන්නේ. මේක ටිකක් බේල්ල ගතියට තමයි මේක තියෙන්න ඕනේ. නැත්නම් මේක කවදාවත් මේක හොද්දක් වගේ හදන්නේ නැහැ. මොකද මේක රතු වල කියන්නේ රතු පාට. ඉතින් අපි හොද්දක් වගේ හදලා ඒක කෑමකට දෙන්නේ නැහැ. මේ ගොඩක් වෙලාට මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක අවසාන වෙන්නේ කියලා. ඒකයි මම මේක සඳහන් කරේ. මදි නම් මේක ඔයාලට අඩිය අල්ලනවා නම් ඔයාලට පුළුවන් වතුර ස්වල්පයක් හෝ කිරි පොඩ්ඩක් නැවත එකතු කරන්න. ඉතින් මේක හදා ගන්න පුළුවන්. ඉතින් මම මේක දැන් මේ මූඩියම් වහලා මේක තම්බ ගන්න. ඉතින් මම ඔයාලට මේ කවලම් කරලා පෙන්නේ මේක දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් පේන්නේ නැති ඔයාලට මේ වතුර ගතිය අඩු වෙලා හිඳිලා තියෙන්නේ.
මොකද මිටිකිරි මේ දාපු මිටිකිරිත් එක්ක හොඳට මේක දැන් සුවඳට මේ හරි රසට තියෙනවා. මමට මේ රස බැලුවා. ඉතින් හොඳ රසට තියෙනද මේ ගානට මම මේ තම්බ ගත්තා. ඔයාලට පේන්නේ නැති මේක හොඳට දැන් යට තැම්බිලා තියෙන්නේ. ඉතින් මේක එහා තම්බන්න ඕනේ නැහැ. මේක දැන් වතුර නෑ. ඔයාලට පේන්නේ දැන් මේක නැත්තම් ඔයාලට දැන් මේක ඕන බත්තකට බත් මුලකට හරි මේක බදින්න ලේසි. මේ විදිහට තම්බ ගත්තාන් පස්සේ දැන් මේ තියෙන මිශ්‍ර ගතියත් හිඳිලා යනවා. මොකද මේකද වේලනකොට ඉතින් මේ ගානට හදාගත්තාම හොඳටම ඇති. දැන් නැත්තම් මේක මම දැකලා තියෙන සමහර වෙලාවට මේක කරිය හදන්නේ කියලා ගොඩාක් වෙලාවට කරන්නේ මේකෙදි මේ වතුර ගතිය එනවා පස්සේ. ඉතින් ඒක නැති වෙන තමයි මේක හොඳට මේක තැම්බෙන්න ඕනේ. ඉතින් තැම්බුනන් පස්සේ වතුරත් මේක හිඳිලා යනවා. ඒ වගේම ඉතින් හොඳට ප්‍රියමනාප විදිහට අපිට බත එකකට තියාගන්න පුළුවන්. ඉතින් ඒකයි මම ඔයාලට මේක විශේෂයෙන් කියලා දුන්නේ මේක වෙලාව අරගෙන මේ විදිහට හදාගන්න කියලා. මම මේක දැන් ප්ලේට් එකකට දාලා පෙන්නන්න. ඉතින් මම මේ හදාගත්ත රතු වල කරිය තමයි මේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. හොඳට වේලිලා වියලි ගතියලා තියෙනවා මේක. මේ ඉතින් හරි සුවඳයි. ඊළඟට හොඳ රසකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඕන මේක දැන් ভেජිටේරියන් පැත්තට මේක බරලා තියෙන. ඔයගොල්ලන්ට ඕන නම් මේකට උඹලකට පොඩ්ඩක් දාන්න පුළුවන්. ඒක හරි ගුණයි. ඊළඟට ඔයාලට මට ගම්මිරිස් ටිකක් ඕන නම් ඒකත් උඩින් දාගන්න පුළුවන් මේක මේ අවසානයේදී. ඒකත් හරිම ගුණදායකයි. ඉතින් ඒක නිසා ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට හදලා බලන්න පුළුවන්. ඔන්න අද බලාගත්ත ඔයගොල්ලෝ කොහොමද මේ බීට්‍රූට් කරිය නැත්නම් අපේ රතු වල කරිය හදාගන්න විදිය. ඉතින් මේක හරිම සරලයි, හරි සිම්පල් මේක හදාගන්න විදිය. ඉතින් මම ඔයගොල්ලන්ට හැමදාමත් කියලා දෙන්නේ තාමත් සරලව ලේසියෙන් හදාගන්න පුළුවන් විදියට කියලා. ඉතින් මේක විශේෂයෙන් තියෙන්නේ ඔයගොල්ලන්ට හීනෙට කපා ගන්න ඕනේ මේක. පරිස්සමෙන් මේ සමහර අයට කරන්නේ මේක හරි කපා ගන්න බැරුව මේක උයන්නේ නැතුව ඉන්නවා. ඉතින් ඒක නිසා මම මේක ඔයගොල්ලන්ට කියන්නේ මේක මේවා හදලා කන්න තාමත් ගුණදායි මේ ආහාරයක්. ඉතින් මේ වගේ හදලා බලන්න. ඉතින් මොන හරි මේ නොතේරෙන පැත්තක් තියෙනවා නම් අහන්න මම කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද දවසෙත් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.